ආයුබෝවන් මම අද කියා දෙන්නේ ළමා ඇඳුමක් කපා මසා ගන්නා ආකාරය. මුලින්ම මේ විදියට හතරැස් ආකාරයට අඟල් 22 දිග හා අඟල් 22ක් පළල කොළයක් ගන්න. දිග අඟල් 22යි පළල අඟල් 22යි. මේ ආකාරයට දිග හා පළල 22 වෙන කොළයක් අරගන්න. ඒ කොළය සම චතුරස්‍රාකාරයි. මේ පෙනෙන ආකාරයට නවා ගන්න. ඊට පසු නැවතත් නැම්ම තියෙන පැත්තට පෙනෙන ආකාරයට නවා ගන්න. මේ ආකාරයෙන් නවාගත් පසු යට සිට ඉහළට අඟල් 10මාරක් ටේප් එකෙන් අරගෙන ලකුණු කරන්න. 10මාරයි. ඊට පස්සේ සම්පූර්ණ දිග අඟල් 22යි. ටේප් එක මුල සිට යටට අඟල් 22ක් තියෙනවා. ඒ අඟල් 22 වක්‍ර ආකාරයට සෑම තැනින්ම ලකුණු කරගන්න ඕන. මේ විදිහට වක්‍රයක් සිටින ආකාරයට ඉහළ සිට පහළට අඟල් 22 ලකුණු කරගන්න. මේ වක්‍රය මේ විදිහට ඇඳ ගන්න. ඉන්පසු වක්‍රය ඇඳගත් තැන සිට ඉහළට දෙපැත්තෙන්ම අඟල් 10මාර ලකුණු කරගන්න. දෙපැත්තේ අඟල් 10මාර ලකුණු කරගත් මේ දෙපැත්තේ සිට දිගට රේඛාවක් ඇඳ ගන්න. මේ පැත්ත එක පැත්තක් නැම්ම අනිත් කොටසේ නැම්ම නැහැ. අනිත් පැත්තේ කොටස් දෙකේම නැම්ම තියෙන්නේ. එන්න නැම්ම එක පැත්තක් නැම්ම තියෙනවා අනිත් පැත්තේ නැම්ම නැහැ. ඒ පැත්තෙන් කර ඇඳ ගන්නවා. කර ලකුණු කරනවා අඟල් 1/4 දෙපැත්තටම 1/4 කර. ඒක කර වක්‍ර කර ඇඳ ගන්න. ඊට පස්සේ උර අඟල් 2යි. අඟල් 2ක් තියෙන ලකුණු කරගන්න. ඊට පස්සේ අත අඟල් 2මාරයි. මම ගත්තේ අඟල් 2මාරයි. කැමති නම් එතන අඟල් 3ක් තියෙන්න ගන්නත් පුළුවන්. 2මාරයි. මම ගත්තේ අඟල් 3ක් තියෙන්න ගන්න පුළුවන්. මේ ලකුණු කරන්නේ කර. මේ උර අඟල් 2යි. අත 2මාරයි. දැන් අපි කපමු. කර මේ විදියට කපා ගන්න. ඊට පස්සේ උර
පස්සේ අත මේ විදිහට වක්‍ර කර කපා ගන්න. දැන් කපලා ඉවර වුණාට පස්සේ වටේ ගවුම යට වක්‍රය කපා ගන්න. දැන් ඇඳුම කපා අවසానයි. දැන් ලියලා බලමු. මෙන්න මේ ආකාරයට ඇඳුම පෙනෙන්නේ. මේ ප්ලේයාට් ගවුමක්. කුඩා ළමයිට අඳවන ප්ලේයාට් ගවුමක්. දැන් මේ පෙනෙන අයුරින් ගවුම සකස් කරගන්න. තමා කැමති නම් මේ ගවුම අතේ මහන්නත් පුළුවන්, මැෂින් එකේ මහන්නත් පුළුවන්. මම කියලා දෙන්නේ අතේ මහන ආකාරය. කන පිට පැත්ත අරගෙන උර මහන්න අඟල් කාලක් වෙන්න. තමා කැමති ආකාරයට මැෂින් එක හෝ අතේ මසා ගන්න. ඊට පස්සේ කර වටය, අත වටය, වාටිය තමා කැමති ආකාරයෙන් මසා ගන්න පුළුවන්. මේ විදියට පිටිපස අඟල් භාගයක් නවලා මේ ආකාරයට සැඟවිලි මැෂිමේ මසා ගන්න පුළුවන්. දැන් මේ ගවුම මසා ගන්න ආකාරය මම පෙන්නන්නම්. මම මහන්නේ බීකු ආකාරයට. බ්ලැන්කට් මැෂිම යොදාගෙන තමයි මහන්නේ. මේ විදියට නවා ගන්න රෙද්ද. වාටිය මේ විදියට හීනියට නවාගෙන වාටිය ළඟින්ම ඉදිකට යවා බ්ලැන්කට් මැෂිම මසා ගන්න. මේ පෙන්න ආකාරයට බ්ලැන්කට් මැෂිම යටේ තද කරගන්න. නැවතත් එතනින්ම නූල ඇද යටට නූල අදින්න. ඊට පස්සේ නැවතත් නවාගෙන අඟල් කාලක් වගේ වෙන්න යටින් නූල යහපැතට නොපෙනෙන්නේ නැද සැඟවිලි මැෂිම ආකාරයට බ්ලැන්කට් මැෂිමක් යොදා ගන්න. ඒක යටට තද කරන්න ඇඟිල්ලෙන් බීකුව උඩට අදින්න. බීකුව මේ පොතෙන් උඩට ඇදලා ආපහු යටයක් යොදන්න. බ්ලැන්කට් මැෂිමෙන් තමයි යටේ යොදන්නේ. නැවතත් බලා ගන්න. සැඟවිලි මැෂිම වහන ආකාරයට ඉදිකටුව යහපැතට නොපෙනෙන්න මේ ආකාරයට ගන්න. අරගෙන ආපහු බ්ලැන්කට් මැෂිමෙන් මේ වගේ ගැටේ යොදාගෙන අදින්න නියපොත්තෙන් දාතින් උඩට බීකුව උඩට අදින්න. නැවතත් ගැටයක් යොදන්න. මේ ආකාරයට ගවුමේ
වාටියත් මසා ගන්න පුළුවන්. අත් දෙක කර වටේට මේ මැස්ම යොදා ගන්න පුළුවන්. මම මේ මහන එක ක්‍රමයක් තමයි කියලා දුන්නේ. දැන් දැක්කනේ මේ බ්ලැන්කට් මැස්ම යොදාගෙන වීක්කු ආකාරයට මසන ක්‍රමය. විවිධ පාට නූල් අරගෙන මසන්න පුළුවන්. ඒ පාට නූලෙන් තමයි ගවුම ලස්සන වෙන්නේ. දැන් මේ තියෙන්නේ මම මසපු ගවුම. මේකේ මම යටට කළු පාට නූල අරගෙන තමයි මසා තියෙන්නේ. තමා කැමති මැහුම් ක්‍රම භාවිතා කරගෙන මේ විදියට මසන්න පුළුවන්. මෙවැනි මැහුම් වීඩියෝ නැරඹීම සඳහා channel එක subscribe කරන්න. ස්තුතියි.